ඒක ගහන්නේ නෑ මචං, ගැහිල්ලක්. ඔලු විතරයි ගහන්නේ බොයිස්, හරිද? පළවෙනි මොබයිල් මැච් එක බොයිස්, කිල් 4යි ඈ. මම කීබෝඩ් මවුස් ගහලා ගහන්නේ බං ඉතින්. කවුද මේ ගිරාවට? උඹලට 1 vs 1 ගහන්නේ මොබයිල් එකෙන් දැනගනින් හරිද? කීබෝඩ් මවුස් එක. අඩේ දැන් ලයිව් බලාගෙන ගහන උන් පවුනේ බා. ගිරාවට. අපි පොඩි කාලේ දැන් මොබයිල් ගැහුවේ. මොකක්ද සඳ ෆෝන් එක? iPhone නෑ බං. මං උඹලට රහසක් කියන්නද? මම ගහන්නේ මොබයිල් නෙමෙයි මචං. ඒතර කොහොමද PC logo එක පෙන්වන්නේ නැත්තේ හේතුව රීසන්? ඉතින් ඒවා ඉතින් මචං ඒවා මචං ඕනේ නෑනේ. අනවශ්‍ය තොරතුරන්නේ. ඒක ගහන්නේ නෑ මචං ගැහිල්ලක්. ඔලු විතරයි ගහන්නේ බොයිස් හරිද? බලන් ඉන්න කොල්ලෝ කෙල්ලෝ සෙට් එකම ලයිව් එක ලයික් එකක් දාමු මචං. කට්ටියම ෂෙයා පාරක් දාමු බොයිස්. කට්ටියම ලයිව් එක ලයික් එකක් දාමු සබ්ස්ක්‍රයිබ් පාරක් දාමු මචං. ඒ රසන්න ඇහෙන්නේ නැද්ද? ඒ ඒ මොබයිල් ගහන්නේ ගල්පත් වෙනවා නම් ගහන්න. ලස්සන ඒ වගේ පොඩි එකෙක් වගේ නෑ ඒ අවුරුදු 21 කොල්ලෙක් වගේ. Style. මං බලන් ඉන්නේ. කොහෙද බයින්නේ පැටියෝ? නෑ නෑ බෑ. කොහෙද බයින්නේ ඔයා කියන්න තැන? මොන තැනක ගහලා ගහමු මේ මැච් පොඩ්ඩක් හાર્ඩ් අය බොට්ටු නෙමෙයි මම අර සෝලෝ එක ගහද්දි හොඳ සෙට් එකක් හිටියා. හાર્ඩ්ද? බලන් ගහ. Hard hard. තප්පරයක් දියන් ඈ. ඔව් කියපන්. මට කිල් වැදුනේ නැති වුණොත් මේකෙන් වරෙන් මං ඕකෙන් කිල් ටික ගහන්නම්. ඈ හරි හරි. කිල් වැදුනේ නැති වුණොත් වරෙන්. ඒ දාපන් ඩුවෝ කේඩී ගොඩක් තියෙනවා බස්ස ගන්න එපා. කිල් දාපන්. උඹට මං බුයි එකක් ගහලා දෙන්නම් පුතේ. ඊසි බං නැද්ද බොයිස්? ඒ මොබයිල් අමාරු නැද්ද බං සිරාට? ඈ අමාරු නැද්ද මොබයිල්? පිස්සුද බං? ජීවිතේට මේ මට. උඹ හිතුවද මේ පුරුදු වෙන්න අපි ගහනවා කියලා? Here. ඈ? XM8 එකක් තියෙනවා. XM8 එකක් තියෙනවා. මම කීබෝඩ් මවුස් ගහලා ගහන්නේ බං ඉතින්. කවුද මේ සිරාවට? බොරුනේ? ඔව් ඔව්. ඉතින් ෆෝන් එක අතේ තියන් හිටියේ උඹ? බොරුවට ඉතින් බොරු මාරසියක් දැම්මා. ඒ ඇත්තට ගියා ඇත්තට ගියා. ඇත්තට තමයි කියන්නේ බං. ඊ අඩෝ ඔහොම ගහන්න බෑන් එක සීන් එකක් තිබ්බනේ. ඈ නෑ මං මොන කීබෝඩ් මවුස්. බෑන්ද. නැද්ද? ඒ තමයි මම. හැබැයි මොමන්ට් එකක් තියෙනවා. මේ මොබයිල් අමාරු නැද්ද බං සිරාට? ඈ අමාරු නැද්ද මොබයිල්? උඹ බැලුවද මේ යකා මේ මොකද්ද මේ කරන්න යන්නේ කියලා හැලෝ. නෑ නෑ මොබයිල් ගහන්න එපා මොබයිල් ගහන්න. මේ බොයිස් අද නයිට් ලයිව් එකක් දාමුද? අද නයිට් ලයිව් එකක් දාමුද කට්ටිය මොකද කියන්නේ? තාම මොබයිල් හුරු නෑ බොයිස් ආ. ඒ මේ කවුද බං මේ UMP මාරු කරේ? ඔය ෂැඩෝ වැඩ මම මුකුත් මාරු කරේ නෑ එක මේ මොනාද බං දාලා තියෙන මේ XM8 එක මොකද ග්‍රෑන්ඩ් ප්‍රයිස් එකක් දාලා කුකුල් එක අයින් ග්‍රෑන්ඩ් ප්‍රයිස් එක නම් කමක් නෑ කියපන්කෝ. මේ UMP මොකද්ද බං මේ මූ දාලා තියෙන්නේ? ආ ඕක දාලා තිබ්බට ඇබිලිටි බං ග්‍රෑන්ඩ් ප්‍රයිස් එක. අවුලක් නෑ. වයිට් බං ඉතින්. ඌට වැදලා තිබ්බ නෑ. ආ ට්‍රීට්මන්ට් පාරක් ගහන්න. ට්‍රීට්මන්ට් ගන්න එක අහලා බං. හැලුවා මේක හැලුවා. බොයිස් අද පොයින්ට් ටිකක් අල්ලමු මචං ඈ. අද පොයින්ට් ටිකක් අල්ලමු කොල්ලනේ. R2X මොකක් හරි අවුලක් තියෙනවා නම් මට කෝල් එකක් ගහලා කියපන් R2X බල අම්මට සිරි වුණානේ. පළවෙනි මොබයිල් මැච් එක බොයිස් කිල් 4යි ඈ. කැඩි කැඩි ඇහෙන්නේ. අඩේ සිරාවට. ඉතින් මොබයිල් තමයි ඉතින් නැත්තම් PC එක. වාසියක් ඔය. ඉතින් මේ වලට ඉතින් මොබයිල් නැතුව වෙන මොනවාද කියන්නේ? Keyboard mouse. ආ දැන් ඉතින් මේ ඕවා කියලා මේ අපිව නෝන්ඩි කරන්න බෑ හරිද? නැද්ද බොයිස් මූ මේ අපිව. ආ එහෙනවලු වෙලකිරි. ඉන්දිකයි සවුන්ඩ් වල මුකුත් අවුලක් නෑ නේද? අද කෙලින්ම ෆුල් ස්කෝර් ගහන්නේ හරිද? දැන් මේ තාම හුරු නැති හින්දා. බලන් ඉන්න කොල්ල කෙල්ල සෙට් එකම ලයිව් එකට ලයික් එකක් දාමු බොයිස්. අද ඉඳන් තමයි සඳුව වැඩ පටන් ගන්නෙ. ඕකේ? උඹලට වන් වර්සස් වන් ගහන්නේ මොබයිල් එකෙන් දැනගනින් හරිද? කීබෝඩ් මවුස් එක. මේ උඹ ඕක කියන්න එපා ඈ ගෙරියා. උඹලට ඊරිසියයි නේ බං. අපි මොබයිල් ගහද්දි මුන්ට ඊරිසියයි බං. ෆින්ගර්ස් වලින් ගහනවා නම් අවුලක් නෑ. මොබයිල් බං ගහන්නේ මොන කීබෝඩ් මවුස් ද උඹලට පිස්සුද? හොඳට සද්දය එනවා මට නම්. පළ යකෝ ඒ ලයිව් එක මේ දාලා තියෙන හින්දා සෙටප් කරනවා ලයිව් එක තාම. හරි ෆෝන් එක උස්සන් ගහන් බලන්න මං ගහන්න ඉන්නේ. ෆෝන් එක උස්සන් ගහන්න. ෆෝන් එක උස්සලා ගහන්නේ වෙන ඒවා බං. ගේම් ගහන්න නෑ. ඩවුන් නේ. ඔව්. අපි මේවා ඉතින් පුරුදු වෙන්න ගහන්න නෑනේ මල්ලි මොබයිල්. අපි පොඩි කාලේ ඉඳන් මොබයිල් ගැහුවේ. මොකක්ද සඳුා ෆෝන් එක? iPhone නෑ බං. 16 Pro Max. Wow. කටේ ෂෙයා පාරක් දාමු මචං. Wipe out. දඩි බොටෙක් බං. මොබයිල් එක ලොකු අවුලක් මේ හෙල්ප් අප් දාගමුද මල්ලි? නේඩ් දෙයක් තියනවද? දැන් බලන්න. ඒ මේ පිළිමයක් දාලා තින්නේ මොකාද? අන්න ෆෝන් නම්බර් එකක් එලිමිනේට් වුණා බං. ඒක. හිටගෙන ගහ හිටගෙන ගහ. බොයිස් බලන් ඉන්න සෙට් ඇවිදිනකොට ඇහෙන්නේ නෑ ගේම් සවුන්ඩ් අවුල්. හරි ගේම් සවුන්ඩ් එහෙම මොකක් හරි අවුලක් තියෙනවා නම් මම ඒක හදාගන්නම් ඈ. හෙට හදාගන්න ඉතින්. 32ක් කියනවා වාසි බං. වාසි කොම්ලනේ වාසි. ෆෝන් එකේ ගේම් ස්ක්‍රීන් එක PC එකට දීලා ෆෝන් එකට කීබෝඩ් මවුස් ගහලා ගහන්නේ කියලා. කට්ටිය ලයිව් එකට ලයික් එකක් දාමු මචං. කට්ටිය ඔක්කොම ෂෙයා පාරක් දාමු බොයිස් ආ. ෆුල් ස්කෝර් කීයද? ගේම් සවුන්ඩ් අවුලක් නෑ බං කිසිම. කොහොමිද බං මම්ම බලන්න රෙද්ද. බලාගෙන සෙට් එකම ලයිව් එකට ලයික් එකක් දාමු මචං. වෙබ් කැම් එකට ෆෝන් එක පෙන්නුවා හෑන්ඩ් කැම් එකක් දාමු පස්සේ. ලෙවල් 81කට යයි නේ අද. ඔව් තව පොඩ්ඩෙන් යයි බං. බලාගෙන ඉන්න සෙට් එක ලයිව් එකට ලයික් එකක් දාමු මචං. ෂෙයා පාරක් දාමු සබ්ස්ක්‍රයිබ් පාරක් දාමු මචං. කට්ටිය ගැම්මක් අල්ලමු. මේ සවුන්ඩ් අවුලක් නෑ නේද? සදුවයි වෙන කැම් එකකින් පෙන්වනවා ප්ලේ කරන විදිය. යන්නේ අම්මේ ආසයිද? අනිත් කැම් එක වැඩ නෑ. අනිත් කැම් එක වැඩ නැති හින්දා තමයි මෙච්චර දවසක් පාවිච්චි කරේ නැත්තේ. හරිද? රැවටුණා. අඩේ දැන් ලයිව් බලාගෙන ගහන උන් පවුනේ බා. ඉරාවල. අඩේ දැන් ලයිව් බලාගෙන ගහන උන් මාව පිච්චෙනවා අයියේ. කොහොමද බං TikTok එකක්වත් හදා ගන්න දැන් ඔය? අඩේ දැන් කොල්ලෝ කොහොමද බං? අඩේ කොල්ලෝ කොහොමද බං දැන් හදාගන්නේ බං? අඩේ මේ මට ෆ්ලැග් එක දියා. ආ මේ තනි තනින් බහින් බං. මේ මේ එකට බයෙන් බං. හරි හරි උඹ ඔහෙම බහැපන් මං පීක් බහින්න. උඹ බය නැතුව ගහපන්කෝ තනි තනින් බහැපන්. ඒ නෙමෙයි මල්ලි. කොහොමද බය නැකන් ඉන්නවා. නතර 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 නොක් නොක් නොක්. බෝමා. 600 ගානවා. ආවා. ඒ ඒ බං බොක්ස් එකේ හිටියේ බං. ඉර වුණා මෙතන. කියන්නයි බං. මේ වෙස්ට් එකක් ගන්න ගියේ වෙස්ට් එක එබුණා මේ මට වෙස්ට් එක තව ටිකෙන් එබෙනවා වෙස්ට් එක තව ටිකෙන්. MP40 නම් හරියන්නේ නෑ රෙද්ද. එනිමි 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 අල්ලපන්. මේ මේකක් දැම්මා ටූ දැම්මා ටක් ගාලා අල්ලපන්. ඉතුරු එක උඹ බය එපා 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 ඇති ඇති ඇති. ඒ කර දියන් කර දියන් කර දියන් කර දියන්. ආ හරි හරි. එකයි. ඒ තව එකෙක් ආවා. Quadra kill. එකයි එකයි වැඩි තියෙන වැඩි තියෙන. වැඩි තියෙන උඩ හෙඩ් එකක් ගියා. නියමයි බෝල් එක බෝල් එක. ඉතරා පරබල්ලා බං. නෑ නෑ මට මේ එතන බෝල් එකක් ගැහුවා නම් ඌ අරුව හීල් කරනවා ෂොප් එකෙන්. ඔව් ඔව්. මං එකයි ගැහුවා. 79 දෙකක් ගියා. කිල් ටික ආවනේ උඹට. පහක් හතක් ආව පහයි නේ. ඔව්. ඌ මේ අපිත් එක්ක සෙල්ලම් කරනවා හෙඩ්ෂොට් බං. මොබයිල් හෙඩ්ෂොට් ආ මොබයිල් හෙඩ්ෂොට් මේවා. කීබෝඩ් ඩවුන් වුණාට. ඔන්න තව එකෙක් එනවා මේ අපිත් ඒ වී සෙල්ලම් කරනවද බං මුන්? කොහෙන්ද එන්නේ තව එකෙක්? මට කෙලවන්න බෑ බං මුගේ. ඔව් ඔතන ගහපු එක මොකද? ඔතන ගහපු එක මොකද? ඔව් කොහෙද දන්නේ නෑ බං. ගැහුවා දිව්වා. ආ ඉස්සර සෝන් එකේ. ආ දැක්කා දැක්කා. නයිස් බර් රසන්. වාසියක් වගේ. මං උඹ නොක් වුණොත් උඹ කොහොමද ගන්නෙ? මං උඹ නොක් වුණොත් උඹ මං කොහොමද ගන්නෙ කියලාත් ප්ලෑන් කරලා තිබ්බේ පැටියෝ. නොක් වෙන්න තියෙන හොඳයි. ඔයා නොක් වුණොත් එහෙම පැටියෝ මං ප්ලෑන් කරලා තිබ්බේ ට්‍රීට්මන්ට් ගන්න එකෙන් අර චුස් ගාලා වාට විදලා. හරිද? මං එහෙම ප්ලෑනුත් කරලා තිබ්බේ පැටියෝ ඔයා වෙනුවෙන්. ඔයාට ඒක මගේ ආදරය ඔයාට තේරෙන්නේ නෑ නේ පැටියෝ. බලා ඉන්න කොල්ල කෙල්ල සෙට් එකම ලයිව් එක ලයික් එකක් දාමු මචං. ඒ අර පල්ලෙන් යනවා එකෙක් අර. දැක්කා දැක්කා. ගියා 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 ඒක. නෑ නෑ. නෑ නෑ අර මුල්ට ඉන්නවා. ඔව් බා. ආ මේ ඉන්නේ. අඩේ අඩේ. අਰੇ අਰੇ. උන් ඔය. නයිස් ඔයි. ඇවිල්ලා මේ ආ මෙතන. ඒ ඒ යන්න බෑ යන්න බෑ අර්සනල් එක ළඟ. අර වෝල් එකෙත් ඉන්නවද මන්ද බං? ආ මේ ලාසබන් ලාසබන්. ලාසබන්. ෆ්‍රීස් එකට යනවා 50ක් විතර. අඩේ කිල කිල පම්කයා පම්කයා. පේනවද? නෑ නෑ 57. බුය දෙකයි බොයිස් අද ගණන් කරගන්න. අද ඔයාලගේ දවස. අද ඔයාලා බුය ගණන් කරන්න තියෙන්නේ හරිද? ලැග් එක හරි ගියාද? නිකන් අඩේ රසායන මේ නිකන් ෆෝන් එක බං හීට් වෙද්දි බං නිකන් ලැග් වෙනවා වගේද බං? ඔව් ෆෝන් එක හීට් වෙද්දි එනවා හීට් වෙන්න දෙන්න එපා ෆෝන් එක. හරි මොබයිල් එක නෑ. ෆ්‍රීසර් එකට දාන්න ෆ්‍රීසර් එකට දාන්නද? AC එක වැඩි කරපන්. රිවර්ස් එකක් එනවා. උන්ගේ හතරයි මායිද බන්ද බං ඉන්නේ. වන් ඔසු එකක් තියෙනවා. නියමයි බං. එකයි. පුළුවන් පුළුවන් උඹට පුළුවන්. අඩේ බෑ බං කිල් එක දාගන්නත් බැරි වුණා බං. සේ මේ බොයිස් මේ ක්‍රෑෂ් වෙනවා වගේ නේ බං. ඒකයි. මං උඹලට රහසක් කියන්නද? මම ගහන්නේ මොබයිල් නෙමේ මචං. කීබෝඩ් මවුස්. කාටවත් කියන්න එපා නෑ කීබෝඩ් මවුස් උත් නෙමේ මොබයිල් නෙමේ මචං. හරිද? කාටවත් කියන්න එපා. හරිද? කාටවත් කියන්න එපා මං මොබයිල් නෙමේ ගහන්නේ. මොබයිල් එකට කීබෝඩ් මවුස් ගහලත් නෙමේ ගහන්නේ මචං. හරිද? ජංගම දුරකථනද? නැහැ ජංගම දුරකථන නෙමේ ගහන්නේ. ජංගම හරි හරි බං තම්බි උඹත් අනේ අම්මේ. අපිට පැටලුණොත් තමයි උඹලට ඉන්න බැරි නලියන්නේ. මොබයිල් නෙමේ බොයිස් මං ගහන්නේ PC ගහන්නේ බං. එමියුලේටර් මොකක් හරි සීන් එකක් කරාද ඔබ? සමහර එමියුලේටර් වර්ගයක් තියෙනවා මේ PC මේ ෆෝන් එක හීට් වෙනවා බැක් කවර් එක ගලවපන්. ෆෝන් එකෙන් නෙමෙයි උත් ගහන්නේ. හරි ඉතින් උඹ දැන් කිව්වේ මොබයිල් මොකක් සීන් එක? මොබයිල් නෙමෙයි ඉතින්. ඒතකොට කොහොමද PC logo එක පෙන්වන්නේ නැත්තේ හේතුව රීසන්? ඉතින් ඒවා ඉතින් මචං ඒවා මචං ඕනේ නෑනේ. අනවශ්‍ය තොරතුරන්නේ. ලොකු සීන් දාන්න ඔයගොල්ලෝ. ඒවා අනවශ්‍ය තොරතුරක්. බෑන් වෙලා බලයන්කෝ දෙයියනේ. අම්මෝ නැද්දකින් මූසල කන්න අය කට කටටම එන ගාපන් මං නම් කියන්නේ. ඔය ඔය එහෙම කියන්න එපා. ඉතින් එකක් වෙන කොල්ලෙක් කටක් බිලි දෙන්න එපා. Got a gun. පොඩ්ඩක් නේද බං යාළු බං. අප්පට මේ මට තර්ඩ් පාටි අබ්බා. තර්ඩ් පාටි සෙට් වුණා සුද්දා. ඒ 185 ඒ ඒ. ආ හරි. තුන් දෙනා 1 2 3 කියද්දි ඩවුන් වෙනවා. මගේ රෙද්ද අපේ එළු මල්ලි විතරයි ඉතුරු වෙලා තියෙන්නේ. Good. Ronaldo good.